සුබ දවසක්. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ අන්නාසි කරි එකක් කොහොමද හදාගන්නේ කියලා. අන්නාසි පළතුරක් වුණාට උයලා කද්දි හරි රසයි. මුලින්ම අන්නාසි ගෙඩිය සුද්ධ කරගන්නවා දෙපැත්ත කපලා ඉවර වෙලා. ඔයාලා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න. මගේ පරණ වීඩියෝ අලුත් වීඩියෝස් ඔයාලට බලා ගන්න පුළුවන්. අන්නාසි ගෙඩිය පොත්ත අයින් කරද්දී අර කළු පාටට තියෙන කොටසත් අයින් වෙන විදිහට අපි අන්නාසි ගෙඩිය සුද්ධ කරගන්න ඕන. සුද්ධ කරගෙන ඉවරලා හොදලා තමයි අපි කපන්න ගන්නෙ. කපද්දිත් අපි අර මැද තියෙන නාරටිය කොටස අයින් කරලා තමයි කපාගන්නේ. අන්නාසි විටමින් C බහුල ආහාරයක්. ඒ වගේම ගුණදායක පළතුරක්. මම අරන් තියෙනවා එකට ලුණු ගෙඩියක් බීලුණු කපලා, කරපිංච අරන් තියෙනවා, ඉඟුරු කෑල්ලක් අරන් තියෙනවා, සුදු ලුණු බික් දෙකක් අරන් තියෙනවා, පොල් තෙල් අරන් තියෙනවා, මේ තියෙන කෑලි මිරිස්, ලුණු කුඩුත් අරන් තියෙනවා. මම ඉඟුරුයි සුදු ලුණුයි දෙක හීනි වෙන්න තලා ගන්නවා. ඉතින් හීනි වෙන්න ඊට පස්සේ මම කරන්නේ භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාලා රත් වෙන්න තියෙනවා. ඔයාලා මගේ වීඩියෝ එක බලලා ඉවර වුණාම මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා ඔයාලගේ යාළුවෝ අතර ෂෙයා කරන්න. දැන් තෙල් රත් වෙගෙන එනවා. තෙල් රත් වෙද්දි මම තලාගත්තු ඉඟුරු සුදු ලුණු ටික මේ තෙල් එකට එකතු කරගන්නවා. ඉඟුරු කෑල්ල දාලා ඊට පස්සේ සුදු ලුණු ටිකත් එකතු කරගන්නවා. එකතු කරලා බෙදෙන්න තියෙනවා. ඉඟුරු සුදු ලුණු බෙදෙද්දි හොඳ සුවඳක් එනවා. කරපිංචත් එකතු කරගන්නවා. ඒ ටික බැදීලා ටිකක් වෙලා යද්දී මම කපාගත්තු බීලුණු ටිකත් එකතු කරගන්නවා.
බීලුණු ටිකත් එකතු කරලා හොඳට තෙලේ බැදෙන්න කලවම් කරගන්නවා. ලුණු ටිකත් රන්වන් පාට වෙනකන් බැද ගන්න ඕන. ලුණු ටික බැදුනට පස්සේ මම ඒකට කෑලි මිරිස් කුඩු එකතු කරගන්නවා. එකතු කරලා හොඳින් කලවම් කරගන්නවා. ලුණු කුඩුත් එකතු කරගන්නවා. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න. අපි ඒ ටික හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ මම කපාගත්තු අන්නාසි කෑලි ටික එකතු කරගන්නවා. එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. මේකට මම වතුර එකතු කරගන්නේ නැහැ. ඔයාලට බලන්න පුළුවන්. දැන් වතුර මොකුත් නැහැ මේකේ. ඉතින් වතුර චුට්ටක්වත් නැහැ. මම මේක මේ විදිහට කලවම් කරලා පියනකින් වහලා ලිපේ ගින්දර අඩු කරලා විනාඩි 5ක් විතර තියෙනවා. වතුර චුට්ටක්වත් නැහැ. පස්සේ මම චුට්ටකින් ඇරලා බලද්දි මේ ඔයාලට පේනවා ඇති ඉස්සෙල්ලා වතුර ගතිය තිබුණේ නැහැ. දැන් අන්නාසි වල වතුර ගතිය තියෙනවා. ඊට පස්සේ මේ වතුර ටිකත් හිඳෙනකම් මම තව ටිකක් වෙලා වහලා තියෙනවා. දැන් ටික වෙලාවකින් බලද්දි මේ වතුර ගතිය අඩු වෙලා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like කරලා ඔයාලා කැමති කමෙන්ට් එකත් මේකෙන් පල්ලෙහින් දාන්න. දැන් අපිට මේක කැමට ගන්න පුළුවන්. දැන් හොඳට ඉස්ම ගතිය හිඳිලා තියෙනවා. දැන් ඔයාලට පිළිගන්නන්න පුළුවන් කැම මේසෙට. ඔයාලට සුබ දවසක්.